At Oxford College of Business, we offer world-class business qualifications awarded by some of the best universities in the world. That's because all we do, all we are, is business education. තලෙමොන්නරම සිට කොළඹ කොටුව බලා පැමිණි දුම්රියක් යලි මරදාන දුම්රිය ධවනාගාරයේ දක්වා ධාවනය කරමින් සිටියදී මරදාන සහ කොළඹ කොටුව දුම්රිය ස්ථාන අතරදී පිළිපැනීමකට ලක්ව තිබුණේ ඊයේ රාත්‍රී 7:30ට පමණයි. ඉන් දුම්රිය මාර්ග දෙකකට හානි සිදු වූ බවයි දුම්රිය ප්‍රධාන පාලක මැදිරිය සඳහන් කළේ. මේ හේතුවෙන් අද කොළඹ කොටුව සහ මරදාන අතර දුම්රිය ධාවන කටයුතු ප්‍රමාද වුණා. ඉන් ජනතාව දැඩි අසිරුතාවට පත් වූ අයුරු දක්නට ලැබුණා. ගොඩ පරක්කු ඉතින් දුම්රිය. අදට යන ඇරෙදි හරි කරදරයි. මාත්මේ බදුල්ල ඉඳලා ඉන්නේ. ලොකු අපහසුතාවයකට පත් වුණාද ට්‍රේනින් නැත් තියෙනවා. ඒ කියන්නේ හරියට බාර නලත්තු කරන්න දෙහින්ද තමයි ඔය ගැටලුව ඇති වෙන්නේ. කෙසේ වෙතත් පිළිපැනීමට ලක් වූ දුම්රිය අද පෙරවරු 8:45 පමණ වන විට පිළිගත කර තිබු අතර හානි වූ දුම්රිය මාර්ගද පිළිසකර කිරීම කටයුතු ආරම්භ කර තිබුණා.